ಮೆರಟ ಬಾದಲಿದ ಹೊಸ ಆರಕ್ಷಕರಿಗೆ ನೇಮಿಸಿದ ಹಾ ಸಹಾಯವನಲ್ಲಿಸಿ ಸಿಂಗಲೆ ಜಾತಿಕ ವ್ಯಾಪಾರಿಯ ದೇಶ ಸೀಮಾ ರಹಿತ ವಾರ್ತಾಕರು ಸಂವಿಧಾನಿ ನಿಲ್ಲಿಮಕ್ಕರ ತಿಬೆನವ ಮೇ ಅತರ ಬಾದ ನಿಧಹಸ ಡೆಲ್ಲಿವೇತಿ ತರ್ಜನೆಯ ಸಂಬಂಧೆನ್ ಪಾರ್ಶ್ವ ರಸಕ್ ಅದಹಸ್ ಪಲಕಲ මෙරට වත්මන් මාධ්‍ය නිදහසට එල්ල වී ඇති තර්ජන සම්බන්ධයෙන් සිංහල ජාතික ව්‍යාපාරයේ ප්‍රංශයේ මුලස්ථානය කරගත් දේශ සීමා රහිත වාර්තාකරුවෝ සංවිධානයට ලිපියක් යොමු කර තිබෙනවා. එහි දැක්වෙන්නේ එළමෙන 16 වෙනිදා ජනාධිපතිවරණයක් පැවැත්වීමට නියමිත පරිසරයක ස්වාධීන මාධ්‍යවලට එල්ල වී ඇති තර්ජන පිළිබඳවයි. රාජ්‍ය මාධ්‍ය මුළුමනින්ම පාලක පක්ෂයේ අපේක්ෂකයාට සහය දක්වන අතර අමාත්‍ය මංගල සමරවීර මහතාගේ මග පෙන්වීම යටතේ මෙරට ස්වාධීන ජනමාධ්‍ය වෙත බලපෑම් සිදු කරමින් තිබෙන බව එම ලිපියෙහි සඳහන්. මෑතකදී හිරු මාධ්‍ය ජාලය සම්බන්ධයෙන් එළ වූ මඩ පෝස්ටර් ව්‍යාපාරයේ මෙන්ම ජනමාධ්‍ය අමාත්‍යවරයා හිරු ටීවී සහ හිරු ගුවන් විදුලියට එළ කළ තර්ජනාත්මක ප්‍රකාශයද එහි නිදසුන් ලෙස දක්වා තිබෙනවා. මේට අමතරව රාජ්‍ය ආයතනයන්හි වෙළඳැන්වීම් ස්වාධීන ජනමාධ්‍ය ආයතන වෙත ලබා නොදීම සම්බන්ධයෙන්ද එම ලිපියේ කරුණු ඇතුළත්. මෙම ලිපිය මගින් සිංහල ජාතික ව්‍යාපාරයේ ඉල්ලා සිටින්නේ ශ්‍රී ලංකාවේ පෞද්ගලික මාධ්‍ය ආයතනවල ස්වාධීනත්වය ආරක්ෂා කිරීම සඳහා හැකි බලපෑම සිදු කරන ලෙසයි. මේ අතර මාධ්‍යයට එල්ල වී ඇති තර්ජන පිළිබඳ සිවිල් සංවිධාන නියුතයෙන් ඇතුළු පාර්ශ්ව රසක් කොළඹ පැවති මාධ්‍ය හමුවකදී අදහස් පළ කළා. මේ වෙලාවේ මේ රටේ පුද්ගලික ජනමාධ්‍ය බොහොම භයානක ඉරණමකට ලක් වෙලා තිබෙනවා. මේම බැලුවොත් එම හිරු මේ අධිකරණ ඇමතිනී තලතා අතුකෝරලා මෙහෙම උස්සනවා. එලා ගහලා පොලේ ගහනවා. ආණ්ඩුවේ ඇමතිවරු ප්‍රසිද්ධියේ ගහනවා. මේ මාධ්‍ය එපා අපිට. ඒක කොච්චර දරුණුද කියනවනම් රට පුරා එකම මෝස්තරේ පෝස්ටර් රැළ වෙනවා බිත්තිවල සල්ලිවල. මේ මොකද්ද මේ කරලා තියෙන්නේ? ජනතාවට තොරතුරු දැනගැනීම අයිතිය සපයන එක මාධ්‍යයකට ගහ. හිරු යටත් නොවි සටන් කිරීමේ ක්‍රියාමාර්ගයට අවතීර්ණ වෙලා තිබෙනවා. ඒ ජනතාව වෙනුවෙන්. ඒ හිරු නාරිකාට බරපතල තර්ජන එල්ල වෙන්න පසුබිම මොකද්ද? පාස්කු ප්‍රහාරයෙන් පස්සේ අර තඹකම්මලේ මිනිස්සු නිදහස ලබාගෙන යනකොට වේලාසනින්. එහෙම නැත්නම් රිෂාඩ් බදූදීන්ගේ, හකීම්ගේ, මුජිබ රහුමාන්ගේ, හිස්බුල්ලාගේ මේ ඔවුන්ගේ සමග ත්‍රස්තවාදීන් පැවති සම්බන්ධකම් එළියට දාන්න හිරුනාලිකා මුල් වුණා. හිරුනාලිකා මුල් වෙච්ච මේ කේන්තිය තමයි මේ යටින් දැන් ක්‍රියාත්මක වෙන්නේ. එදා අප්‍රේල් 21 වෙනිදා උදේ 10ටත් මේ රටේ බුද්ධ්‍යාංශවල තොරතුරු ලැබිලා තිබුණායි කියලා අනාවරණය වෙලා තියෙනවා. හැබැයි වාසනාවකට හරි අවාසනාවකට හරි ඊට ඉස්සෙල්ලා දවසේ රෑ මේවා හිරුට හරි මොකක් හරි ජනමාධ්‍යයට පෞද්ගලික ලැබුණනම් අද අර 250 දෙනාගේ ජීවිතය ආරක්ෂා වෙනවා. 88 89 ඒ භීෂණම යුගය අපිට ඉතාම පැහැදිලිව මතකයි. අපිට මතකයි ඒ කාලේ මාධ්‍යවේදීන්, ඡායාරූප ශිල්පීන්, ලේඛකීන් අතුරුදහන් වුණ ආකාරය අතුරුදහන් කරපුවා. ඒ තාත්තා ගිය අඩිපාරෙම ගිහිල්ලා පුතා විශේෂයෙන් සජිත් ප්‍රේමදාස අද මංගල සමරීරත් එක්ක මේ කාරණාව සාක්ෂාත් කරන්න ඉස්සෙද්ධ කරන්න පෙරමුණාන් ඉන්නවා කියන කාරණාව අපිට පේනවා. විශේෂයෙන්ම හිරු නාලිකාවට අදාළව දැන් අදාළ වීඩියෝපට පොලිසියෙන් ලබා දීලා තියෙනවා. මේ වීඩියෝපට අදාළ වාහනවල අංක ලබා දීලා තියෙනවා. පොලිසියට ඒ සියල්ල කියලා තියෙනවා. කරුණාකරලා පොලිස් පරීක්ෂණ ශීඝ්‍රයෙන් කඩිනම් කර. කවුද මේ මඩ පෝස්ටර් ව්‍යාපාරයේ පිටිපස්සේ ඉන්නේ කියලා කරුණාකරලා හෙළි කරන්න. ඒ නිසා කරුණාකරලා ඒ පරීක්ෂණ කඩිනම් කරන්න. ඒ පරීක්ෂණ කඩිනම් කිරීම සම්බන්ධයෙන් අපි නිරන්තරයෙන් අවධානයෙන් අවදීන් සිටිනවා. මේ අතර කිරින්දේ පැවති රැස්වීමකදී පාර්ලිමේන්තු මන්ත්‍රී ඩලසලා පෙරුම මහතා මාධ්‍යට එල්ල වී ඇති තර්ජන පිළිබඳ අදහස් පළ කළා. මෙතන මේ හිරු නාලිකාව තියෙන නිසා මම කියන්නෙම ඕන. දැන් මෙරටේ ඉතාම ගෞරවයට පාත්‍ර වෙච්ච මේ හිරු නාලිකාව. මිනිස්සු වැඩියෙන්ම බලන නාලිකාව. දැන් හිරු දඩයම කරනවා. හැබැයි හිරු දඩයම් කරන්න ගිහිල්ලා සජිත් මහත්තයලට මංගල මහත්තයලට වෙන්නේ තරු පේන එක විතරයි. හිරුත් එක්ක සෙල්ලම් කරන්න එපා. මේ මැතිවරණ ව්‍යාපාරේ හිරු නාලිකාව ආණ්ඩුවේ හොරණෑ වගේ වෙන්නේ නැතුව මෙරටේ මහජනතාවගේ පැත්තෙන් නම් කතා කරනවා. ඒතර එක රුස්සන්නේ නැහැ. ඒක ඔරොත්තු දෙන්නේ නැහැ. ඒ දඩයම් කරන්න බලන. මඩ ගහනවා. මඩ ගහලා නතර වෙන්නේ නැහැ. දැන් කියලා ස්ථියාසියෙක් සංඛ්‍යාතකර බලා ගන්න කියලා. හිරු කොයිතරම් ජනතාවත් එක්ක ඉන්නවද? ජනතාව හිරුත් එක්ක ඉන්නවා. හැම ආණ්ඩුවක් තමන්ගේ අවසානයේ කරගන්න එක විනාශයක් තමයි මාධ්‍ය දඩයම. අපි ඉතාම ගෞරවයෙන් කියන ආණ්ඩුවේ නායකයින්ට කරුණාකරලා මාධ්‍යත් එක්ක සෙල්ලම් කරන්න ලේසි වෙන්න එපා. දැන් රටවටා හිරෝ මවනල ප්‍රදේශයේ බුද්ධ ප්‍රතිමා වහන්සේලාට හානි සිදු කිරීම සම්බන්ධයෙන් අත්අඩංගුවටගෙන සිටින ප්‍රධාන සැකකරු සමග සම්බන්ධතා පැවැත්වූ මෙම මාලදිවයින් ජාතිකය හඳුනා ගැනීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මහජන සහාය පතනවා. දිවයිනපුරා පවතින ගෑස්සිංගේ හේතුවෙන් අදත් පාරිභෝගික ජනතාව පීඩාවට පත් වූ අතර මේ හේතුවෙන් බේකරි සහ හෝටල් හිමිකරුවන් දැඩි පීඩාවට පත්ව සිටින බව අප වාර්තාකරුවන් ප්‍රකාශ කළා. රටවටා හිරෝ
හිරු ප්‍රධාන පුවත් ප්‍රකාශය මේ නිමාවට පත්වන පාර. පැත්තක් නැතුව ඇත්ත දැනගන්න තිරේදී සුන පරිදි හිරු SMS ප්‍රති සේවාව ඔබේ ජංක මුදුරකථන ජාලයට අනුව සක්‍රිය කරගන්න. ජලිතම රාත්‍රියේ 9:55ට. අයබෝවන්.